ඉතින් මං අද ප්ලේ කරන්න යන්නේ ඇනෝමලි ගේම් එකක්. ඉතින් මේකේ තියෙන්නේ ඔයගොල්ලන්ට ෆොටෝ ටික බලාගෙන යන්න. අපි බලාගෙන යන් ෆොටෝ ටික ඉක්මනට. ඔව්, මෙතන තියෙනවා no smoking කියලා. මෙතන තියෙනවා කවුළු දෙකක්, ඉස්සරහා කවුළුව පිටිපස්ස කවුළුවයි. දොරන් දෙකක් තියෙනවා. මෙතන තියෙනවා ෆොටෝ එකක්. මෙතන අක්කා කෙනෙක් ඉන්නවා. මෙතන කවුරු හරි, ෆෝන් එකක් ඔබනවා වගේ සීන් එකක්. මෙතන තියෙනවා ජපන් අකුරු වලින් මන්ද කොරියන් අකුරුත් දන්නේ කොහොම හරි මේ, ෆොටෝ දෙකක් තියෙනවා. අපි බලමු ලයිට් තියෙනවා හතරක්. ලයිට් හතරයි. අපි යම් බලන්න ඉස්සරහට. මේකෙත් ඒ විදිහටම බලාගෙන යන්න තියෙන්නේ. දැක්කද යාළුවනේ? දැක්කද? මේ ෆොටෝ ලොකු වෙනවා. ඒක ඇනෝමලියක්. ෆොටෝ ලොකු වෙනවා. අපි ආයි යන්. ඕකේ. ඉතින් හම්බුණා අපට පළවෙනි ඇනෝමලිය. යන් පළවෙනි එකට. මෙතන ෆොටෝ තියෙන විදිහටම තියෙනවා. මෙතන ඒ විදිහටම තියෙනවා. ඔව්. ලයිට් කීයක්ද? ලයිට් හතරම තියෙනවා. No smoking කියලා ගහලා තියෙනවා ෆොටෝ එක. හරි. දොරන් දෙකක් තියෙනවා. අපි යන් ඊළඟ එකට. ඔන්න යාළුවනේ දෙවෙනි එකට ආවා. මේකේ නම් මං හිතන්නේ ඇනෝමලියක් නැතුව ඇති. මෙතන no smoking කියලා ගහලා තියෙනවා. මෙතන කවුළු දෙකක් තියෙනවා. දොරන් දෙක තියෙන දිනම තියෙනවා. මෙතන පෝස්ට් හතරෙත් අවුලක්ම නෑ හැබැයි හතරේ අවුලක්ම නෑ. ඊළඟ නෙක්ස්ට් එකට යන්න. ඔව්, අපි තුන්වෙනි එකට ආවා. එතන ලයිට් හතරම තියෙනවා. No smoking කියලා ගහලා තියෙනවා. කවුළු දෙක තියෙනවා. දොරවල් දෙකක් තියෙනවා. මේ පෝස්ට් ටික බලාගෙන යන්න. පෝස්ට් එක, තියෙන විදිහටම තියෙනවා. මං නම් හිතන්නේ මේක ඇනෝමලියක් නැතුව ඇති. අපි ඊළඟට යමු. අපි දැන් යන්නේ හතරවෙනි එකට. ඔව්, මෙතන no smoking කියලා ගහලා තියෙනවා. කවුළු දෙක තියෙනවා. දොරන් දෙක තියෙන විදිහටම තියෙනවා. ඔයගොල්ලන්ට හිතෙන්නේ නැද්ද මේ ෆොටෝ ටික ටිකක් ලොකු වෙලා? නෑ නේ, මොන අවුලක් නෑ. තියෙන විදිහටම තියෙනවා. අපි යමු ඊළඟට. ඔව්, පස්වෙනි එකට ඇවිල්ලා ඉන්නේ. මෙතනත්, මං හිතන්නේ ඇනෝමලියක් නැතුව ඇති. අපි බලමු ඇනෝමලියක් තියෙනවද කියලා. මෙතන no smoking කියලා, බෝඩ් එක දාලා තියෙනවා. කවුළු දෙකක් තියෙනවා. දොරවල් දෙකක් තියෙනවා.. ඕ ලයිට් එක කඩා වැටුණා. යාළුවනේ ලයිට් එක කඩා වැටුණා. ලයිට් එක කඩා වැටුණා. මේ තැන ඉඳලා යන්. ඉතින් දැන් ඉන්නේ හයවෙනි එකේ. බලමු හයවෙනි එකෙත් එනවද. ඔව් නෝ ස්මෝකින් කියලා බෝඩ් ගොඩක් ගහලා තියෙනවා. මේකත් ඇනෝමලියක්. දැන් ඉන්නේ හත්වෙනි එකේ. මේකෙත් හැබැයි අවුලක් නෑ වගේ. එතන නෝ ස්මෝකින් කියලා ගහලා තියෙනවා. කවුළු දෙක තියෙන විදිහටම තියෙනවා, අවුලක් නෑ. දොරවල් දෙකක් මං හිතන්නේ තියෙන විදිහටම තියෙනවා. ඔටෝ එක නඩුව. ඔටෝ එක නෑ අවුලක් නෑ. ඔටෝ එක හිතන්නේ තියෙන විදිහටම තියෙනවා. ෆොටෝ ටික, ඔව් ෆොටෝ ටික තියෙන විදිහට තියෙනවා. අපි යන් ඊළඟ එකට. ඔව් අටවෙනි එකට සාර්ථකව ආවා. බලමු මේක ඇනොමලියක් තියෙනවද කියලා. අටවෙනි එකේ නම් නැති වෙන්න විදිහක් නෑ. අටවෙනි එක අනිවාර්යෙන් තියෙනවා. අටවෙනි එකේ බලමු තියෙනවද කියලා ඇනොමලියක්. කවුළු දෙක තියෙන විදිහටම තියෙනවා, දොරම් දෙක තියෙන විදිහටම තියෙනවා. ෆොටෝ ටික බලාගෙන යමු. ෆොටෝ ටික අයියෝ ෆොටෝ ටික තියෙන විදිහටම තියෙනවා මං හිතන්නේ. අපි යම් බලන්න ඊළඟ එකට මොනවා වෙයිද දන්නේ නෑ. ඔව් යාළුවනේ නවවෙනි එකකුත් තියෙනවා. ඉතින් මේක ඉවරයක් වෙන්නේ නෑ. මේක දිගටම තියෙනවා. ඒ කියන්නේ 10 100ට 100 වෙනකම් වුණත් තියෙනවා. ඒ කියන්නේ හම්බුන ඇනෝමලි ටික විතරයි මේ ගේම් එකේ හම්බෙන්නේ. ඉතින් මේ කොච්චර ගැහුවත් වැඩක් නෑ. අටට යනකම් විතරක් ගහලා ගැහුවොත් නම් ඇති. අටට ගියාට පස්සේ තමයි මෙන්න මේ ටික නැති වෙන්නේ. ඒකට ඇනෝමලි ටික කියන්නේ අපි දැක්ක ඇනෝමලි ටික ඔක්කොම අටෙන් ඉවරයි. ඉතින් එහාට ඇනෝමලි තියෙනවා. ඒ තිබ්බ ඇනෝමලි ටික විතරම ආයි තියෙන්නේ. ආයි ආයි ඇනෝමලි තියෙනවා. ඒ ඇනෝමලි ටිකමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ මං ගිහින් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු..